Hello, welcome back to our YouTube channel. ඔන්න අද අපි අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි අවිල්ලා තියෙන්නේ. එතකොට මේ දෙන්න මේ මොකද කරන්නේ? මේ දෙන්න මෙහෙම තමයි අපි අද යන ගමනට අපේ අයියාගෙන් පර්මිෂන් ගත්තේ. ඇත්තටම අයියාගෙන් පර්මිෂන් ගන්න උනේ මම ඒගොල්ලන්ට ඒ ගමනේ එන්න පර්මිෂන් දුන්නේ නැති හින්දා. ඒ උත්සාහවන්තයා ජයගනී කියනවනේ. ඒ හින්දා මේ දෙන උත්සාහ කරලා කොහොම හරි අපේ ගමනට අපිත් එක්ක ජොයින් වෙන්න පර්මිෂන් ගත්තා. ඉතින් රාත් 12 වෙද්දිම චතුර එයාගේ කාර් එකට තෙල් ගහගෙන ඔන්න ඔය විදිහට තමයි අපේ ගෙදරට ආවේ. හැබැයි කියන්න සතුටුයි රාත් 12යි කාල වෙද්දි අපි නැගිටලා තිබ්බේ නැහැ. කොහොම හරි අපිව ඇහැරෙව්වෙත් මේ දෙන්න තමයි. ඉතින් දඩි පිටි ගාලා ඇහැරිලා ටට්ටක් ගාලා ලෑස්ති වුණා. Hey, good morning. Me, Dulai. Hey, good morning. Good morning. ඉතින් ඔහොම ලෑස්ති වෙලා අපි පාන්දර 1ට අපේ ගෙදරින් පිටත් වුණා අපේ ගමන යන්න. කොහෙද මේ ඇවිල්ලා තියෙන්නේ? ගියපු අය දන්නවා. මේ තමයි Bellwood. Bellwood නුවර තමයි තියෙන්නේ. නුවරින් දුනොත් කිලෝමීටර 16ක් 18ක් ඇතුළට යන්න ඕන. ඉතින් අපි උදේම අපි අද ආවේ අපේ අයියාගේ ප්‍රී ෂූට් එකට. ප්‍රී ෂූට් එකේ මෝර්නින් ෂොට් ටික ගන්න තමයි අච්චර උදෙන් අපි අපේ ගෙදරින් පිටත් උනේ. මේ ඉන්නේ ෆොටෝග්‍රාෆර් තමයි ගීත් අල්මේදා ෆොටෝග්‍රැෆි. ඒ වගේම තමයි අපේ ඩ්‍රෝන් ෂොට්ස් වගේකුත් ගීතයි අරගන්න එයා ප්ලෑන් කරලා තිබ්බා. ඒ හින්දා ඒකට අපේ පරායියා වෙක්කන් ආවලා තිබ්බා. පරාක්‍රම අයියා. එයා තමයි ඩ්‍රෝන් වලින් උදව් කරේ. අපි vlog කරන්න නෙමෙයි මෙයාලා අපි ෆොටෝ ෂූට් එකක් කරන්න. යන්න බෑනේ මල්ලි. අම්මෝ. හලෝ. හලෝ. හායි. ඉතින් මේ පාරක් තියෙන්නේ. පේනවද? පාරක්. අම්මට එයා පැත්තට ලස්සනයි. හායි චූටි අක්කේ. අපි ඇවිල්ලා තියෙන්නේ අද Bellwood එකට. ඒ කියන්නේ නුවරින් ඉඳන් කිලෝමීටර 18ක් දුරින් තියෙන්නේ Bellwood. ගොඩක් මෙතන හරි ලස්සන තැනක්. ගොඩක්ම ෆොටෝ ෂූට් වලට කට්ටිය එන තැනක්. අපිත් ආවේ ෆොටෝ ෂූට් එකකට. අපි ආවේ ප්‍රී ෂූට් එකකට. ඉතින් දැන් ප්‍රී ෂූට් එක අර පැත්තේ යනවා. අපි දැන් උඩට ගිහින් බලන්න යන්නේ කොහොමද view එක කියලා. මොකද තව ටිකෙන් දැන් නම් ටිකක් එළිය වැටිලා. ඉතින් තව ටිකෙන් කොයි වගේ වෙයිද දන්නේ නැහැනේ. ඒ නිසා අපි ගිහින් බලන්න යන්නේ උඩ කොහොමද සත්‍ය කියලා. මේ තියෙන යන පාර ටිකක් අමාරුයි. අපි උඩට ගිහින් බලමු. අපි දැන් ඉන්නේ මේ Bellwood වල උඩ. ඉතින් මේක තමයි අපිට උදේ පේන. උදේ කියන්නේ දැන් වෙලාව 8:00යි. දැන් 8:00ට පේන view එක තමයි මේක. මාර්ම ලස්සනයි. It's feel like heaven. ටිකක් මහන්සි. ඒ වුණාට ලස්සනයි. ඉතින් මේ හරියේ මේ තියෙන්නේ මේ විදිහට උඩට ආවා. ඉතින් ලස්සන view එකක් බලාගත්තා. ෆොටෝ ෂූට් එකට ආවේ. හැබැයි ඉතින් හරිම සතුටුයි. ලස්සන view එකක් තියෙනවා උඩ.
උදේ තවල් වෙන්න ටිකක් ඉර අවු අමාරුයි. ඒ හින්දා බෙල්වුඩ් එනවා නම් උදේ මෙන්න. එතකොට ඔයාලට ලස්සන view එකක් බලා ගන්න පුළුවන් ඇඟටත් අපහසුාවක් නැතුව. මේ වටේම මාරම ලස්සනයි. මෙහෙම තමයි අපි බෙල්වුඩ් වල view point එකට ආවේ. මිස්ටර් ෆර්නෑන්ඩෝ මොනවාද ඔයාගේ අදහස්? ඇත්තටම මාරු මේ අවුණාට මාර සීතල සුලකක් එන්නේ. ලස්සන ෆොටෝ ටිකක් ගත්තේ නවසීලන්තේ වගේම තමයි. වීඩියෝස් වල නවසීලන්තේ මේ අහස නිල් පාටට වගේ පේනවනේ. ඉතින් මෙහෙත් එහෙම තමයි. ෆොටෝ වලට ඇත්තටම නිල් පාට. ඒ අතරේ අපි පොඩි ෆොටෝ සෙෂන් එකකුත් යනවා. චූටි අක්කයි, අපේ උස්සිතයි, මායි, චතුර පල්ලහැ. ගොඩක් වෙදෙන වැඩක් වෙනම පල්ලහැ. ඉතින් අපි උදේම ඒ වැඩේට උදව් වෙලා ආවේ. ටිකක් වීව් එක බලලා යන්න. ඒ වගේම තමයි මේගොල්ලොත් ඉන්නවා. කන්ෆියුස් වුණා ගීත් අයියා. ඔව් නෑ එකපාරට මේක තියන්න එපා කිව්වම. ඉතින් උදේම බෙල්වුඩ් වල ලස්සන ෂූට් එකක් කරා. ලස්සන ඩ්‍රෝන් ෂොට්ස් ගත්තා. ඒ වගේම ලස්සන ෂොට්ස් ටිකක් ගත්තා. ඒ වගේම තමයි ලස්සන view එකකුත් අපි ඔක්කොම බැලුවා. මේ මොනවද යාළුවනේ මේ වෙන්නේ? මේ කෞශික අයියා. කෞශි අයියා. යාළුවා නම් දන්නවා? අර තව ඉස්සරහට හැවනයි නේද අර පැත්ත. මේ පැත්ත ගත්තක් පඳුරු ගස් මොනරා මේ ඉන්නේ මගේ අයියා. රේණු මේ ඉන්නේ අක්කා. ගාලි ඉවර නම් ඕගොල්ලන්ට යන්න කිව්වා. අපි හොයාගත්තේ. අරට අයිඩියා එකක් ආවා අපි ෆොටෝ ගන්න විදියට. යන්නලා. අපි යහුණ මල්ලෙන් ඉඳන් යන්න කිව්වා. කරුණාකර යනවාද වද දෙන්න නැතුව යන්නලකෝ. අපි යනවා. තරහයි. අපේ අලුත් ෆොටෝග්‍රැෆර් වැඩ බාර අරගෙන. මම වැඩ යාළුවනේ. මට අයියට තව ඔයාගේ හරි තරම් හොඳ අක්කත් ඊට පස්සේ අපි ඔක්කොම එකතු වෙලා ගියේ පෙරාදෙනිය බොටනිකල් ගාඩන් එකට. බ්ලොග් කැලේ බං අද බ්ලොග් කැලේ. අන්න පිටපස්සෙන් එනවා. මොනවද පිටපස්සේ එනවා බලන්න. අන්න නැග්ගා. ඇඟට වයින්න ඕනනේ. ඊට ගත්තා. ටාටි ගයි. යුපිනේක කොයිලා බනිද කියලා සූ කරලා ගියා. ඉතින් මේ ෆොටෝ වැඩේ කරන අතරේ ෆොටෝ ගහලා ඉවර වෙන්න ඕන මෙන්න තියෙද්දි අහසත් කළු කරා. ඒ හින්දා ටග් ගාලා අපි ආපහු වෑන් එකට ගිහින් අපි ලන්ච් එක ගන්න ගියා. ලේට් ලන්ච් එකක් තමයි එදා දවසේ අපි ගත්තේ. මේ වෙද්දි නම් ඊයේ රෑ ඉඳන්ම තිබ්බ මහන්සියත් එක ගොඩාක් අමාරුවෙන් හිටියේ. ඔළුව හිරි වැටිලා අඟ රිදෙනවා. ඉතින් අපි අල්ලගෙන හිටියා. මොකද ඒ දවසේ ඒ වැඩේ ගොඩක් අපේ අයියටයි අක්කටයි ඉම්පෝටන්ට් හින්දා. යාළුවනේ අදට vlog එක මෙතනින් ඉවරයි. අපි ඩෙඩ් වෙලා ඉන්නේ. මේ සතර මරණ දවසේ අදහස්. ඔය විදිහට එදා දවසේ අපේ ෂූට් එක අපි කරා. අපි ගෙදර එනකම්ම හොඳ නිින්දක තමයි ආවේ. මම නම් ගොඩක් හොඳට නිදාගත්තා. ඊට පස්සේ අපි ආපහු අපේ කට්ටිය එකතු කරගත්ත තැන් වලින් කට්ටියව හලාගෙන අපේ ගෙදර ආපහු අපි ආවා. දිගටම අපේ vlogs බලන්න ඔයාලා කැමති නම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි තව ලස්සන vlog ඉස්සරහට එනවා. Thank you for watching.